තාක්ෂණය හඹා යන ඔයාව ආදරෙන් පිළිගන්නවා SN Meta YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවේ SQL Android දුරකථනයේ run කරගන්න හැටි කියලා දෙන්න. නැත්නම් exam saver නැත්නම් WAM saver එක අපේ Android දුරකථනයට සාර්ථකව install කරගන්න හැටි කියලා දෙන්න. හරි. ඒකට අපිට මුලින් අවශ්‍ය වෙනවා මේ KS web කියන application එක. මේක download කරගන්න link එක මම පහළ description එකේ දාලා තියෙනවා. එතනින් ඒ file එක download කරලා unzip කරගන්න ඕනේ. unzip කරගන්න ඕනේ password එක මම මේ වීඩියෝ එක අතරතුර දානවා. හරි. ඒ විදිහට unzip කරලා install කරගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි මේ app එකේ icon එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි දුරකථනයේ data on කරලා මේ app එක open කරගන්නවා. permission ඉල්ලද්දී ඒවට allow දෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් app එක ඇතුලේ අවශ්‍ය ෆයිල් ටික install කරගන්න. හරි. ඒ ටික සාර්ථකව install වුණාට පස්සේ අපි උඩ මේ menu bar එකේ tool කියන option එකට යන්න ඕනේ. මේ tool කියන option එකට යන්න. ඊට පස්සේ අපි යන්න ඕනේ මේ phpMyAdmin කියන option එකට. මේ phpMyAdmin option එකට ගිහලා මේ light tpd කියන එකට ටික් එක දාලා okay දෙන්න. ඊට පස්සේ notice එකක් එනවා. localhost 8000 කියන එකට මේ server එක add වෙනවා. ඒකටත් okay දෙන්න. ඊට පස්සේ අපි ආයේ උඩ මේ status කියන එකට යන්න. ඒකට අපිට බලන්න පුළුවන් මේ light pd එක යටතේ host 1 කියලා localhost 8000 කියලා link එකක් add වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි අන්නේ link එක open කරගන්න ඕනි අපේ Chrome browser එකේ. Chrome browser එකේ මේ විදිහට open කරගන්න. හරි. එතකොට අපිට බලා ගන්න පුළුවන් phpMyAdmin කියන home page එකට අපි link වුණා. මෙතනදී අපිට username password දීලා login වෙන තියෙනවා. මෙතනදී අපිට password එක ගහන්න ඕනේ. මේ username කියන එකට මේ root කියන username එක දාලා go කියන එක click කරන්න. හරි. දැන් අපිට බලන්න පුළුවන් අපි සාර්ථකව web server එකට connect වුණා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ ඉරි තුන click කරලා desktop site කියන එකට ටික් එක දාගන්න. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් PC එකේ laptop එකකින් වගේ අපි WAM server එකට connect වෙලා පෙන්නනවා. ඊට පස්සේ අපි මෙතන මේ ඉරි තුන click කරලා මේ SQL කියන option එක select කරන්න. අපිට query run කරන්න SQL එකේ run කරන්න පුළුවන් මෙතන. හරි. දැන් අපි database එකක් හදාගන්න. database එකක් හදාගන්න create database school කියලා අපි database එකක් හදාගන්න. school. ඊට පස්සේ අපිට මේ go කියන එකෙන් මේ query එක run කරගන්න පුළුවන්. හරි. සාර්ථකව query එක run වුණා. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතන school කියලා database එකක් ඇදලා තියෙනවා. දැන් අපි database එක select කරගමු. හරි. දැන් අපිට බලන්න පුළුවන් මේ school කියන database එක select වෙලා. දැන් අපිට පුළුවන් මේ database එකට table එකක් add කරගන්න. හරිත් මේ SQL එකට ගියා.
මෙතන ටයිප් කරනවා create table student කියලා ටේබල් එකක් හදාගන්න. student අපිට දාන්න පුළුවන් student id එකක් primary key එක විදිහට stid int තුනක් දාමු අපි not null මේක primary key එකේ හින්දා අපිට දාන්න පුළුවන් to increment කියලා ඊට පස්සේ අපි තව student name එක වාචා මේකට 30ක් not null තව අපිට පුළුවන් subject කියලා එකක් හදන්න subject sub කියලා දාන්න වාචා විස්සක් විතර දාන්න not null ඊට පස්සේ එකට primary key එක add කරන්න පුළුවන් primary key stid අපි මේක run කරලා බලමු right සාර්ථකව run වුණා දැන් අපිට බලන්න පුළුවන් student කියලා table එකක් add වෙලා තියෙනවා අපි ආයෙත් Google box එකට ගිහින් මේක ක්ලියර් කරලා අපි හදාගත්ත table එකට values set කරමු values set කරන්නේ insert into student ඊට අපි හදාගත්ත column ටික දාන්න stid name subject sub ඊට පස්සේ අදාළ values ටික id එකට එක දාන්න පුළුවන් name එකට custom කියලා දාන්න subject එක english අපි වාචා එකක් ගහද්දී උඩුකම දාන්න custom english කමාව අපිට තව value එකක් add කරන්න පුළුවන් මේකට අපි සිංහල මේ විදිහට value add කරන්න පුළුවන්
අපි මේ query run කරලා බලමු. මෙතන error එකක් ආවද මේ stid එකට දාලා නැහැ. run කරලා බලමු. සාර්ථක කරන්න. දැන් අපිට අපි හදාගත්ත ටේබල් එක බලන්න පුළුවන්. select all from student. අපි query run කරලා බලමු. හරි. ඔයාලට පේනවා මේ අපි හදාගත්ත ටේබල් එක stid එකට නම කසුන්, subject එක english, id එක 2 අමර, subject එක sinhala. හරි. දැන් අපිට මේ විදිහට ඕනෙම විදිහේ database එක අපේ දුරකථනයෙන් පහසුවෙන් හදාගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ අලුත් තාක්ෂණික වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. සමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. ස්තුතියි.